සුබ දවසක් සියලු දෙනාටම. අදත් මම ඉතාමත්ම වටිනා පාඩමක් අරගෙනයි ආවේ. මේ වගේ පාඩම් ගොඩාක් මගේ YouTube channel එකට මම දාලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් එතනින් බලන්න. බලලා හොඳ අවබෝධයක් ඒ ගැන ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මගේ ඉස්සරහට දාන පාඩම් එකක්වත් මිස් වෙන්නේ නැති වෙන්න බලන්න නම් මගේ YouTube channel එක subscribe කරන්න. ඉතින් බලමු අද දවසේ මම මොනවද ගෙනල්ලා තියෙන්නේ කියලා. අපි පළවෙනි එක බලමු. තනියම කියන්නේ alone තනියම. අපි ඒකෙන් හැදෙන වාක්‍යයක් බලමු. leave me alone. මට තනියම ඉන්න දෙන්න. leave me alone. මට තනියම ඉන්න දෙන්න. දෙවෙනි එක බලමු. ඇඳ ගන්නවා කියන්නේ එහෙම නැත්නම් ලෑස්ති වෙනවා. මේ දෙකෙන් එකක්. ඇඳ ගන්නවා එහෙම නැත්නම් ඒකට කියන තව වචනයක් තමයි ලෑස්ති වෙනවා. ඒකට අපි කියනවා dress up කියලා. මොකක්ද කියන්නේ dress up. අපි ඒකෙන් එන වාක්‍යයක් බලමු. I will dress up and come. මම ඇඳගෙන එන්නම්. I will dress up and come. මම ඇඳගෙන එන්නම්. අපි තුන්වෙනි එක බලමු. අවස්ථාවට කියන්නේ මොකද්ද? opportunity අවස්ථාව. අපි ඒකෙන් හැදෙන වාක්‍යයක් බලමු. This is a good opportunity. This is a good opportunity. මේක හොඳ අවස්ථාවක්. අපි ඊළඟ එක බලමු. ඉක්මන් කරන්න. hurry up. අපි ඒකෙන් එන වාක්‍යයක් බලමු. hurry up. We are already late. hurry up. We are already late. ඉක්මන් කරන්න අපි දැනටමත් ප්‍රමාදයි. ඊළඟ වචනේ බලමු. පොරොන්දු වෙනවා. මොකක්ද කියන්නේ? promise. ඒකෙන් එන වාක්‍ය බලමු. He promised me to come on time. ඔහු මට පොරොන්දු වුණා වෙලාවට එන්න. අපි ඊළඟ වචනේ බලමු. අඳුන ගන්නවා. recognize කියන්නේ අඳුන ගන්නවා. අපි දැන් ඒකෙන් එන වාක්‍ය බලමු. Did you recognize me? ඔයා මාව අඳුනගත්තද? අපි ඊළඟ එක බලමු. මිල කියන එකට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්ද? price කියලා. මිල කියන එකට කියන්නේ price. එතකොට දැන් price කිව්වහම මෙතන තියෙන්නේ PRICE price. price කියන්නේ මිල. තව එකක් තියෙනවා PRIZD price. එතන CZ එකේ තමයි වෙනස තියෙන්නේ. PRIZD price කියන්නේ තෑග්ග. මෙතන price කියන්නේ මිල. අද අපි කතා කරන්නේ මිල ගැන. මිල price. PRICE. එතකොට ඒකෙන් අපි වාක්‍යයක් හදනවා. What is the last price? අන්තිම මිල කීයද? What is the last price? අන්තිම මිල කීයද? ඊළඟ වචනේ බලමු. හෙමින්. ඒ කියන්නේ slowly. අපි ඒකේ වාක්‍ය බලමු. She speaks very slowly. ඇය ඉතා සෙමින් කතා කරයි. ඊළඟ එක බලමු. ශබ්ද නගා loud. අපි ඒකෙන් එන වාක්‍ය බලමු. Can you talk louder please? ඔයාට පුළුවන්ද ටිකක් හයියෙන් කතා කරන්න? එහෙම නැත්නම් ඔයාට පුළුවන් ටිකක් ශබ්ද නගා කතා කරන්න. ශබ්ද නගා කියන්නේ ටිකක් හයියෙන් කියන එක තමයි. අපි ඊළඟ එක බලමු. කනගාටුයි. sorry. අපි ඒකෙන් එන වාක්‍ය බලමු. I am sorry to say. මට කියන්න කනගාටුයි.
ඉතින් දැන් මේ වචන ටික තමයි අද මම ඕගලන්ට අරගෙන ආවේ. මං ඉතින් ඕගලන්ගෙන් නැවත වාරයක් ඉල්ලා සිටිනවා මගේ YouTube channel එකට ගිහිල්ලා මම දාලා තියෙන හැම lesson එකක්ම go through කරලා ඒවයි ඉතාමත්ම වටිනා පාඩම් මම දාලා තියෙන්නේ. ඒව හැම එකක්ම go through කරලා ඒ වචනත් එක්ක ගොඩක් familiar වෙන්න. එතකොට ඕගලන්ට ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ඉතාමත්ම පහසු වෙනවා. ඉතින් ඒ නිසා අදට මේ පාඩමෙන් මම මෙතනින් නවතිනවා. ඊළඟ සැරේට මම තවත් මේ වගේම වටිනා පාඩමක් අරන් ඔයගොල්ලෝ හමුවට එන්නම්. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්. Thank you.